නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අප හැම දෙනාගේ කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනේ, අද මේ උතුම් ධර්ම දේශනාව වෙනුවෙන් දායකත්වයෙන් දරනු ලබන්නේ පෙබරවාරි මාසයේ 10 වන දින අද දවසේ උපන්දිනයේ යෙදී තිබෙන පින්වත් ගයාස් ඩයස් පුතාට සෙත් ප්‍රාර්ථනා කරන අදහසින් ශානක සුබසිංහ, ගිෂාරා ඩයස්, ගිමාස් ඩයස් යන සහෝදර සහෝදරියන්, දර්ශනී චන්ද්‍රා මෑණියන්, ජයන්ත ඩයස් පියාණන්, රම්‍යා ආච්චි ඇතුළු ඒ පවුලේ සෑම සියලු දෙනා ඒක රාශී වෙලා ඉතින් ඒ පුතාට අද මේ ධර්ම දානමය වශයෙන් රැස් වෙන පිනේ ආශිර්වාදය තමන්ගේ ජීවිතයට සියලු යහපත පිණිස හේතු වේවා. කලණු මිතුරු ඇසුරම ලැබීම පිණිස හේතු වේවා. කිසි කලෙකත් පවිටු ඇසුරකට නොවැටීම පිණිස හේතු වේවා. ගෞතම බුදුරජාණන් වහන්සේගේ සරණ ලබාගෙන සම්බුද්ධ ශාසනයේ පිහිට පිරිසන් ලබා ගන්නට වාසනාව ලැබෙත්වා කියන අදහසින්ම අද දවසේ අපි මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ මේ විදිහට ශ්‍රවණය කරමු. අද අපි ඉගෙන ගන්න ජාතක පුවත පින්වතුනි, රාජෝවාද ජාතකය, රජුන්ගේ අවවාද ගැන කතාව. බොහෝම ලස්සන අර්ථයක් මේ ජාතක කතාවෙන් අපිට අපේ ජීවිතයට එකතු කරගන්න ලැබෙනවා. ඒ දවස්වල අපගේ භාග්‍යතුන් වහන්සේ සැවැන් නුවර ජේතවනාරාමයේ තමයි වැඩ වාසය කළේ. දවසක් අගතිගාමී විදිහට වැරදි විනිශ්චයක් දීලා තිබ්බ නඩුවක් විසඳලා කොසල් රජුරු හීල භෝජනේ අනුබව කරලා අලංකාර අස්වරතේ නැගිලා භාග්‍යතුන් වහන්සේව බැහැ දකින්නට පැමිණියයි කියන්නේ මේ උදෑසන කාලෙම වෙච්ච එකක්. වැරදි විදිහට විනිශ්චයක් දීලා තිබ්බ එකක් රජුරුව මැදිහත් වෙලා හරියට විසඳුවා. ඒ විසඳලා ඉවරලා බුදුරජාන් වහන්සේ බැහැ දකින්න ආවේ. ඉතින් භාග්‍යතුන් වහන්සේගේ සිරිපා කමල් යුග වන්දනා කරලා මේ රජුරුව පැත්තකින් වාඩි වෙනවා. භාග්‍යතුන් වහන්සේ ඇහුවා, මහරජුරුවනි, මේ දහවල් කාලේ නුඹ මේ හදිසියේ කොහේ ඉඳලා එන ගමන්ද? ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, අද අපට අගතිගාමීව වැරදි විනිශ්චයක් දීලා තිබ්බ නඩුව ආයේ හරියට විසඳන්න සිද්ධ වුණා. ඒ වැඩේ අවසන් කරලා හීල බවත අනුභව කරලා තමයි ශාස්ත්‍රුන් වහන්සේව බැහැ දැකලා උපස්ථානයක් කරගෙන යන්න අපි මේ පැමිණියේ. එතකොට ඒ කාලේ කොසල් රජුරුව නිරන්තරයෙන් දැන් කෝසල සංයුක්තය කියලාම තියෙනවනේ පින්වතුනි. නිතර බුදුරජාන් වහන්සේ බැහැ දකින්න ආවා. නිතර භාග්‍යතුන් වහන්සේ බැහැ දැකමින් තමන්ගේ ජීවිතේට රජෙක් වෙලා තමන්ගේ ජීවිතේට යහපත සලසා ගන්නට, තමන්ගේ ජීවිතේට පිනක් පුරා ගන්න රජුරු උත්සුක වුණා. ඉතින් භාග්‍යතුන් වහන්සේ ඒ වෙලාවේ රජුරවන්ට අනුග්‍රහ කරනවා. මහරජුරුවනි, දැහැමින් යුක්තව සාධාරණ ආකාරයෙන් නඩු තීන්දුව ගැනීම කියලා කියන්නේ කුසලයක්.
යම්කිසි කෙනෙකුට අර්බුදයක් හටගත්තට පස්සේ ඒක මනාකොට විසඳනවා කියලා කියන්නේ. ඒකෙන් තව ආරවුල දෙගුණ තෙගුණ වෙන්නේ නැති වෙන්න සාධාරණව යුක්ති සහගතව ඒක විසඳනවා කියලා කියන්නේ ඒක කුසලයක්. ඒක සුගති ගමනට උපකාරයක්. එහෙනම් මේකේ අනිත් පැත්තක් තියෙනවා. යමෙක් නඩු තීන්දුව ගන්නකොට ගන්නවා නම් අසාධාරණව අයුක්ති සහගතව ඒක අකුසලයක්. ඒකෙන් බොහෝ විපත, බොහෝ කරදර, බොහෝ කංකටොළු කොටින්ම දුගති ගමන කරා යන්නත් ඒක හේතු වෙනවා. මහරජුරුවනි, මාවැනි සම්බුද්ධත්වයට පත් ශාස්ත්‍රූවරයෙක්ව නිතර ඇසුරු කරමින් නිතර දහම් අවවාද ලබන කෙනෙක් විදිහට ඔබ සාධාරණව ධාර්මිකව නඩු තීන්දුව ගන්නවා කියන එකේ 아무තු ආශ්චර්යයක් නැහැ. ඉස්සර හිටපු රජවරු සම්බුද්ධත්වයට පත් නොවුණු නුවණැත්තන්ගේ වචන පිළි අරගෙන ඊටාම සාධාරණව ධාර්මිකව නඩු තීන්දුව ගත්තු එක නම් හරි පුදුම සහගතයි කියලා හිතෙනවා කිව්වා. රජතුමනි, අතීතයේ රජවරු ඡන්දයෙන්, ද්වේෂයෙන්, බයෙන්, මෝහයෙන් අගතියට නොගොස් දස රාජධර්මයෙන් යුක්තව නොකඩකොට ධාර්මිකව රාජ්‍ය පාලනයේ යෙදීම නිසා සුගතිය උපන්නා. රාජ්‍ය කරන එක ගැන අපි ගත්තොත් එහෙම ගොඩාක් වෙලාවට අපි කතා කරන්න වෙන්නේ රාජ්‍ය කරන අය ගොඩක් දෙනෙක් ජීවිතේට මහා අනර්ථයක්, අයහපතක් එකතු කරගන්නවා කියන එකනේ. ජීවිතේට ගොඩාක් පව් පුරවගෙන බොහෝ රාජ්‍ය කිරීම වල කෙලවර දුගති ගමනක්. නමුත් බලන්න, රාජ්‍ය කිරීමේ නෙමෙයි දෝෂේ තියෙන්නේ, රාජ්‍ය කරන විදිහේ. ඔය වගේමයි සාමාන්‍ය ජීවිතය ගැනත් අපි තේරුම් ගන්න ඕන. අපේ ජීවිතවල අපි කරන රස්සාව මොකද්ද කියන එක නෙමෙයි වැදගත් දේ. අපේ දැනුගත්කම් නෙමෙයි වැදගත් දේ. අපි එහෙම නැත්නම් අපේ પરම්පරාව මොකද්ද කියන එක නෙමෙයි වැදගත් දේ. අපේ වත් පොහසත්කම් ඒවා නෙවෙයි වැදගත්. අපි අඳින පළඳින පිළිවෙල ඒවා නෙවෙයි වැදගත්. වැදගත් දේ තමයි තමන්ගේ ක්‍රියාව මොකද්ද? තමන් කරන්නේ මොනවද? තමන් කියන්නේ මොනවද? තමන් හිතන්නේ මොනවද? තමන්ගේ ආජීවය කොහොමද? ඒ ටික තමයි වැදගත්. මොකද ඒ ටිකෙන් තමයි තමන්ගේ ජීවිතේ සුගති ගමනකට යනවාද දුගති ගමනකට යනවාද කියලා තීරණය කරන්නේ. තමන් සතු වස්තුව, සමන් සතු නිලතල ඒකට බලපාන්නේ නැත. එතකොට කොසල් රජුව සතුටටපත් වෙලා භාග්‍යතුන් වහන්සේගෙන් ඉල්ලා හිටියා, අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, ඒ අතීතයේ රජවරු ධාර්මිකව තමන්ගේ රාජ්‍ය පාලනය කරලා අවසානයේ සුගති සම්පත්තියත් සලසාගත්ත කතාව මා ගැන අනුකම්පාවෙන් දේශනා කරන සේක්වා. උන්නේ වෙලාවේ තමයි භාග්‍යතුන් වහන්සේ මේ උතුම් ජාතක කතාව, මොකද්ද මේ ජාතක කතාව? රාජෝවාද, රජවරුන්ට අවවාද කිරීමේ ජාතක පුවත දේශනා කළේ. ගොඩාක් ඉස්සර කාලේ බ්‍රහ්මදත්ත නමින් රජෙක් රාජ්‍ය කරමින් හිටියා. ওই කාලේ අපේ මහා බෝධිසත්වෝ ඒ බර්ණස් මහ රජුරුවන්ගේ, බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ අග මෙහෙසියගේ කුසේ පිළිසිඳ ගත්තා. මේ පුත් කුමාරයා උපන්නට පස්සේ බෝධිසත්ව කුමාරයාටත් බ්‍රහ්මදත්ත කියන නමම යෙදුණා. ඒ කාලේ සාමාන්‍ය ස්වභාවයේ මේ ජාතක කතා නිතර ශ්‍රවණය කරපු පින්වතුන්ලාට අහන්න ලැබෙන්නත් ඇති. ගොඩක් අවස්ථාවල සාමාන්‍යයෙන් ඒ කාල වකවානුවේ තිබිලා තියෙනවා රජුගේ පුතාටත් රජුගේ නාමයෙන්ම ලැබෙන එකක්. මේක රජ පරම්පරාවල විතරක් නෙමෙයි, සිටු පරම්පරාවලත් ඒ ක්‍රමයේ තිබිලා තියෙනවා. යම් සිටුවරයෙක් හිටියොත් එහෙම යම් නමකින් මේ සිටුතුමාගේ පුතාටත් ඒ නාමයෙන්ම ව්‍යවහාර වෙන එකක්. ඉතින් මේ බ්‍රහ්මදත්ත කුමාරයා නිසි කල වයස වෙනකොට තක්සශිලා ගිහින් සියලුම ශිල්ප ශාස්ත්‍ර මනවින් හදාරලා පිය රජුරුවන්ගේ කාලක්‍රියාවෙන් පස්සේ තමන්ගේ පරපුරින් රාජ්‍ය උරුම කරගත්ත, රාජශ්‍රීයට පත් වුණා. බ්‍රහ්මදත්ත රජුරුව කලින් පාලනය කරපු රජවරුන්ට වඩා ගොඩාක් බැලුවා ධාර්මික බව, යුක්ති සහගත බව, සාධාරණ බව, ධාර්මික බව කියන එකට මුල් තැන දීලා තමයි මේ රජුරුව රාජ්‍ය පාලනය කළේ. ඊටාම සාධාරණයි. රජතුමාගේ ධාර්මික රාජ්‍ය පාලනය නිසා අමාත්‍යවරුන්ටත්
ධාර්මිකවම රාජ්‍ය පාලනය කරගෙන යන්න සිද්ධ වුණා. ටික කාලයක් යනකොට අමාත්‍යවරු ඔක්කොම ධාර්මික වුණා. නඩු හබවලදී ඊටාම සාධාරණ විදිහට තීන්දුව తీරන ගන්න ඒ අමාත්‍යවරුන්ට පුරුද්ද ඇති වුණා. ඉතින් එහෙම කාලාන්තරය දැන් මේ දීර්ඝ කාලයක් ආයුෂ තිබිච්ච යුගයක්. කාලාන්තරයක් සාධාරණ විදිහටම නඩු විසඳනකොට අවසානයේ නඩු නැතුව ගියා කියනවා. නඩු නැතුව ගිහිල්ලා ගොඩාක් අවස්ථාවලදී අර රාජාංගනේ තිබිච්ච පැමිණිලි අංශය අධිකරණ සමත ශාලාව සම්පූර්ණයෙන්ම වහලා දාන්න සිද්ධ වුණා. ඒ කියන්නේ අධිකරණ සමත ශාලාවට අධිකරණ නැතුව ගියා. බලන්න ඒ කාලේ ඒ විවහාර කරපු වචනනේ අධිකරණය කියලා කියන්නේ පින්වතුනි අරුබුදය. අරුබුදය සංසිඳවන තැනට කිව්වා අධිකරණ සමත ශාලා. අද අරුබුදය සංසිඳවන්න කියලා තියෙන තැනට අපි කියන්නේ අරුබුදය කියන නම අධිකරණය. මහා අධිකරණය කියනවා. ලොකුම අවුල. ඉතින් ඒ කාලේ සාධාරණව තීන්දුව తీරන අරගන්නකොට ඒ හේතුවෙන්ම අධිකරණ සමත ශාලාව බොහෝ අවස්ථාවලදී වහල් දාන්න සිද්ධ වුණා. එමෙතිවරු දවස පුරා විනිශ්චය ආසනයේ විනිශ්චය කරලා ඒ විනිශ්චය ආසනයේ වාඩි වෙවි විනිශ්චය කරන්න තිබ්බ පසුබිම් ඔක්කොම නැතුව ගියා. ওই ක්‍රමයට ගොඩාක් අරුබුද මේ රාජ්‍ය තුල සංසිඳුණා. එතකොට මේ බෝධිසත්ව රජුරුව බ්‍රහ්මදත්ත රජුරුව හිතුවා මං ඊටාම සාධාරණ ආකාරයෙන් මේ රට පාලනය පටන් ගත්ත නිසාම දැන් මේ වෙනකොට ගොඩාක් අරුබුද නැතුව ගිහිල්ලා. ඒ නිසා රාජ්‍ය සම්බන්ධයෙන් දැන් මේ අවධානය යොමු කරන එක මං පොඩ්ඩක් අඩු කරන්න ඕන. දැන් රාජ්‍ය හොඳ ලස්සනට වැඩපිළිවෙල යනවා. මං දැන් මගේ පැත්තට විශේෂ අවධානයක් යොමු කරන්න ඕන. මගේ තුල තියෙනවාද යම් අඩුපාඩු, මගේ තුල තියෙනවාද දුර්වලතා, මගේ තුල තියෙනවාද අරුබුද, ඒවා හොයා ගන්න ඕන. ඒවා හොයා ගැනීම පිණිස මට තියෙන හොඳම දේ තමයි අනෙක් අය මගේ දොස් අඩුපාඩු කතා වෙනවාද කියලා බලන්න ඕන. එතකොට ඒ අයන්ගේ වචනයට අනුව මට මාව හදා ගන්න පුළුවන්. බලන්න රජෙක් හිතපු විදිය. රජෙක් හිතුවා මිනිස්සු කියන දේවල් වලට කන් දීලා මේ මිනිස්සු කතා වෙන්නේ මොනවාද කියලා විමසලා බලලා තමන්ගේ අඩුපාඩු හදාගත යුතුයි කියලා රජුරුවෝ ඒ කාලේ මේ සාමාන්‍ය නගරවල තිබිලා තියෙන ඇතුල් නුවර පිට නුවර කියලා දෙකක්. ඇතුල් නුවර කියලා කියන්නේ ගොඩාක් වෙලාවට රජුගේ අමාත්‍යවරු පුරෝහිතවරු මේ වගේ රාජ්‍ය පාලනයේදී මූලිකව සම්බන්ධ වෙන පිරිස ඇතුල් නුවර ඉඳලා තියෙන්නේ. ඉතින් ඇතුල් නුවර රජුරුවන්ගේ ගුණම තමයි වැඩිපුර කතා වෙන්නේ. රජුරුව කල්පනා කළා මං නගරයේ දොරටු 4න් නික්මිලා බලන්න ඕන. ඒ දිශාවල යම් කෙනෙක් මගේ අඩුපාඩු කතා වෙනවද කියලා. එහෙම කතා වෙනවනම් මට පුළුවන් ඒව ටික හදාගන්න. එහෙම හිතාගෙන ඒ කියන්නේ මේ හික්මෙන්න තියෙන කැමැත්ත. හික්මෙන්න තියෙන කැමැත්ත තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්න තියෙන කැමැත්ත කියන එක නම් පින්වතුනි ආශිර්වාදයක්. දැන් මේ ගෞතම සාසනයේ ශික්ෂාකාමී භික්ෂුන් අතර අග්‍ර වුණේ අපේ රාහුල මහරහතන් වහන්සේ. රාහුල මහරහතන් වහන්සේ කීකරු වෙන්න අවවාද හෙව්වා. අද සමාජයට වර්තමානයේ ගත්තහම කීකරුකම ආදී මහ හැල්ලුවට ලක් වෙන දේවල්නේ. කීකරුකම් ගැන කතා කරනකොට ඔන්න කියනවා සාමාන්‍යයෙන් ওই තරුණ වයසේ ළමයින්ට අවවාද කරන්න එපා. මොකද යාලා ඒ කාලේ යාලට මේ ජීවිතේ විඳින්න දෙන්න ඕන. ওই වගේ මහා ඔලොමුට්ටල අදහස්නේ පින්වතුනි අද සමහරවිට මේ මහා ප්‍රසිද්ධිය කතා කරන්නේ. තරුණ වයස කියලා කියන්නේ යාලට ඒ කාලේ ඒක විඳින්න දෙන්න ඕන අපි. එයාලට ඒ කාලේ අවවාද අනුශාසනා කරන්න යන්න හොඳ නැහැ. එහෙම කියනවා. ඉතින් හරි සෝචනීයයි ඇතැම් දේවල් සමාජගත වෙනවා දකිද්දී. බලන්න රාහුල මහරහතන් වහන්සේ අරහත්ත්වයට පෙරම හිතපු විදිහ උදෑසනම මේ මිදුල අමදලා භික්ෂුන් වැඩ වාසය කරන භූමිය පිරිසිදු කරලා වැලි දෝතක් අතට අරන් හිතනවා අනේ මේ දෝතේ තියෙන වැලි කැට ප්‍රමාණයට අද මාහට අවවාද ලැබෙනවා නම් ඒ අවවාදයන් තුන මට කීකරුකම හදාගන්න පුළුවන්.
එහෙම හිතුවේ. කීකරුකම කියන එක ඒ තරම් තිබුණ හදවතේ. ඒ කීකරුකමින් එච්චර යුක්ත වෙච්ච නිසානේ ඒ උත්තමයන් වහන්සේ මේ ගෞතම සාසනයේ ශික්ෂාකාමී භික්ෂුන් අතර හික්මෙන සියලු භික්ෂුන් අතර අග්‍රම කෙනා බවට පත් වුණානේ. ඉතින් ඒ නිසා හික්මෙන් ආස කරන්න ඕන. රජුරු ආස කරනවා හික්මෙන්න මේ බෝධිසත්වයෙක්නේ. බෝධිසත්වයෝ ආස කරනවා හික්මෙන්න. ඉතින් රජුරු දොරටු 4න්ම නික්මිලා ගම් නියම් ගම්වලත් හොයාගෙන ගියා. ඒ හොයාගෙන යනකොට තමන්ගේ විජිතයේ පිටිනුවර එළියේ තියෙන නුවර ගම් නියම් ගම්වලවත් තමන්ගේ දෝෂයක් කතා වෙන්නේ. ඊට පස්සේ රජුරුව කල්පනා කළා එසේනම් මම මගේ රතාචාර්යවරයාත් එක්ක ටිකක් දුර ඈත තියෙන ප්‍රදේශවලත් විමසලා බලන්න ඕන අපි ගැන යම් නුගුණයක් අපි ගැන යම් දෝෂයක් කතා වෙනවාද කියලා. ඒ කතා වෙන දෝෂේ මං ළඟ තියෙනවා නම් මං හදා ගන්නවා. ඔහොම හිතලා රජුරුව පිටත් වුණා. කාටවත් අඳුනගන්න බැරි විදිහට වේශයක් මේ මාරු කරගෙන වෙස් වලාගෙන තමන්ගේ රථයේ නැගිලා රතාචාර්යයත් එක්ක ඈත පිරිසර ගම් දක්වා ගිහින් හොයලා බලන්න පටන් ගත්තා. ඔය කාලෙම කොසල් රතිත් මල්ලික කියලා කෝසල රජෙක් වාසය කළා. ඒ රජුරන්ගේ නම මල්ලික. කොසල් රට තමයි පාලනය කරේ. දැන් මේ බ්‍රහ්මදත්ත රජුරුව පාලනය කරේ බරණැස. ඔහු ධාර්මිකව හොඳට රාජ්‍ය පාලනය කරපු කෙනෙක්. ඒ රජුරුවන්ටත් මේ වගේම හිතිලා අවසානයේ ඒ රජුරුවත් වෙස්වලාගෙන දැන් රතේ නැගිලා එනවා. මේ රජවරු දෙන්නාම එක්තරා ප්‍රදේශයකදී අස්වකරත්ත දෙක පටු මාර්ගයේ මුණ ගැහුණා. ඒ කිව්වේ පාරේ ඉඩ නැහැ. පාරේ ඉඩ නැතිකොට එක රජෙක් තමන්ගේ රථය පොඩ්ඩක් පාරෙන් පැත්තකට කරගන්න ඕන. එහෙම කරොත් විතරයි පහසුවේ යන්න පුළුවන්කම තියෙන්නේ. දැන් මෙතන ඉන්නේ දෙන්නාම රජවරු. දෙන්න වෙස්වලාගෙන හිටියාට රතාචාර්යවරු රතේ පදවන අය දන්නව නේද මේ පිටිපස්සේ වාඩි වෙලා ඉන්නේ මගේ රජුය කියලා. රතාචාර්යවලට තියෙනවනේ රාජ ගෞරවය. ඒ නිසා රතාචාර්යෝ කැමති වුණේ නෑ තමන්ගේ රතේ අයින් කරගන්න. දැන් මල්ලික රජුරුවන්ගේ රතාචාර්යයා කැමතිත් නෑ තමන්ගේ රතේ පාරෙන් අයින් කරගන්න. බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ රතාචාර්යයා කැමතිත් නෑ තමන්ගේ රතේ පාරෙන් අයින් කරගන්න. දැන් මූණට මූණ රත දෙක නැවතුණා. නැවතුණාට පස්සේ බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ රතාචාර්යාට අර මල්ලික රජුරුවන්ගේ රතාචාර්යයා කියනවා මේ නුඹගේ රතේ වහාම පාරෙන් අයින් කරගන්න. නුඹගේ රතයට මේ රතේ උදෙසා ඉඩ දෙන්න සිද්ධ වෙනවා කිව්වා. එතකොට බ්‍රහ්මදත්ත රජුරුව කියන මේ රජුරුවන්ගේ රතාචාර්යයා කියනවා බවත් රතාචාර්ය නුඹ රතේ අයින් කරගන්න. නුඹ දන්නවද මේ රතේ ඉන්නේ බරණැසට ස්වාමියා වන බ්‍රහ්මදත්ත මහරජුරුව. ඒ නිසා රතේ ඉඩ දෙන්න කිව්වා. එතකොට මේ රාණිත් රතාචාර්යයා කොසල් රජුරුවන්ගේ රතාචාර්ය කියනවා රතාචාර්ය ඔහේ දන්නවද මේ රතේ ඉන්නේ කවුද කියලා? කෝසල රාජධානියේ ස්වාමියා වන මල්ලික මහරජුරුව. ඒ නිසා නුඹට නුඹේ රතේ අයින් කර ගන්නම වෙනවා. අපේ රතේට ඉඩ දෙන්න සිද්ධ වෙනවා. එතකොට බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ රතාචාර්ය කිව්වා බවත් සාරති එහෙම බෑ. සාරති කියලා කියන්නේ රතාචාර්යයාට. සාරති එහෙම බෑ. මේ රජවරු දෙන්නගෙන් වැඩිමහලු කෙනාට ඉස්සෙල්ලාම යන්න අවස්ථාව දෙමු. දැන් බලනකොට දෙන්නාම එකම වයසේ. දෙන්නාම එකම වයසේ එක සමාන දිනයක උපන්න අය. ඊළඟට දෙන්නගෙම කුලවංශ පරපුරු මේවත් බැලුවා. ඒවා බලනකොටත් ඒ ඔක්කොගෙම දෙන්නා සමානයි. දැන් රතාචාර්යවරුන්ට කරගන්න දෙයක් නැහැ. එතකොට රතාචාර්යයා කිව්වා මෙහෙම. එහෙනම් භවත් රතාචාර්ය අපි මෙහෙම කරමු. ඔබේ කොසල් රජුගේ සිල්වත් වූ ප්‍රතිපත්තිය මොකක්ද? ආන්ගේ සිල්වත් ප්‍රතිපත්තිය මට කියලා දෙන්න. අපි බලමු සිල්වත් වූ ප්‍රතිපත්තියෙන් කවුද දිනන්නේ කියලා. ඒ ජයග්‍රහණය කරන කෙනාට අපි පාරේ ඉඩ දෙමු.
එතකොට මල්ලික රජුරුවන්ගේ රතාචාර්යයා තමන්ගේ රජුරුවන්ගේ ගුණ තියෙද්දී ඒ ගුණම වහලා දාලා රජුරුවෝ කියලා කියන්නේ මහා තේජාන්විත කෙනෙක් කියලා ඉස්මතු කරන්න ඕන කියන අදහසින් අගුණ ඉස්මතු කරලා මේ මෙහෙම කිව්වා. ඒකේ රජුරුවෝ ගාව නැති දේවල්. රජුරුවෝ ගාව නැති දේවල් ටිකක් තමයි මේ මල්ලික රජුරුවන්ගේ රතාචාර්යයා කිව්වේ. බලන්නේ කියපු කාරණා ටික. අපගේ මල්ලික රජු මෙලෙසයි රට කරවන්නේ. දරුණු කෙනාට දරුණු ලෙසටමයි සලකන්නේ. මොලොක් කෙනාට මොලොක් ලෙසටමයි සලකන්නේ. හොඳ මිනිසයාට යහපත් ලෙසටමයි සලකන්නේ. නරක කෙනාට නරකින්මයි පිළිතුරු දෙන්නේ. මේ අයුරින් සිටින අප රජුහට යන්නට මඟ සලසා දෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේවා අහපුවාම අපිට අගුණ කියලා හිතෙන්නේ නේද? බලන්න කියපු කාරණා දරුණු කෙනාට දරුණු විදිහටම සලකනවා. සාමාන්‍යයෙන් අපි නිකන් කතත් වෙනව නේද? එහෙම. හොඳ කෙනාට මං හොඳයි. නරක කෙනාට නරක තමයි. අපි එහෙම කියන්නේ නැද්ද? අපි හිතන්නේ ඒක අපේ මහා ලොකු දෙයක් කියලා. හොඳින් ආවොත් මාත් හොඳයි. නරකින් ආවොත් මාත් නරකයි. අපි එහෙම කියනවනේ. දැන් මේ ගැන කිව්වේ. හොඳ කෙනාට හොඳට සලකනවා. දරුණු කෙනාට දරුණුමයි. යහපත් කෙනාට යහපතින් සලකනවා. නරක කෙනාට නරකින්මයි. ඒක තමයි අපේ රජුරුවන්ගේ රාජ්‍යපාලනය කිව්වා. එතකොට බෝසත් රජුරුවන්ගේ රතාචාර්යයා හිනහ වෙලා ඇහුවා ඈ භවත් රතාචාර්ය ඔය කිව්වේ ඔබේ රජුරුවන්ගේ ගුණද? එතකොට අර රතාචාර්ය කියනවා ඔව් මේ කිව්වේ අපේ රජුරුවන්ගේ ගුණය. භවත් රතාචාර්ය ඔබ පැවසූ ඔය ගතිගුණ වලට කියන්නේ ගුණවත්කම් කියලා නම් අගුණ හැටියට කියන්න අපිට මොනවද ඉතුරු වෙලා තියෙන්නේ? එතකොට එහා පැත්තේ රතාචාර්ය කියනවා හරි මේ කියපුවා අගුණම උනාවේ. මේවා අගුණ කියලා හිතමු. දැන් එහෙනම් තොපගේ රජුරුවන්ගේ ගුණ මොන වගේද කියලා අපිට කියන්න කිව්වා. එතකොට බෝසත් රජුරුවන්ගේ රතාචාර්යයා මෙන්න මෙහිම උත්තර දුන්නා. අපගේ බඹදත් රජු මෙලෙසයි රට කරවන්නේ. කිපුණු කෙනාට නොකිපීමෙන් ජයගන්නේ. නරක කෙනාට හොඳ කර දීමෙන් ජයගන්නේ. ලෝභ කෙනාට දානය දීමෙන් ජයගන්නේ. බොරු පවසන අයට ඇත්ත කීමෙන් ජයගන්නේ. බලන්න ජයග්‍රහණ. ජයග්‍රහණය කියලා කියන්නේ ජීවිතේ මෙන්න මේවට. කිපිච්ච කෙනාට නොකිපීම කියන එකෙන් අපි දිනන්න ඕන. අපේ ජීවිතේ දිනනවා කියලා කියන්නේ ඒකට පින්වතුනි. යම් කෙනෙක් අපි කෙරෙහි කිපෙනවා නම් කිපිච්චි කෙනාට පෙරලා කිපෙනවා කියලා කියන්නේ පෙරදුනා. කිපිච්චි කෙනාට නොකිපීමෙන් කටයුතු කරන්න පුළුවන් නම් එතන තමයි ජයග්‍රහණය තියෙන්නේ. දේශනාවේ තියෙනවා යමෙක් තවත් කෙනෙක් කිපිලා ඉන්නේ කියලා දැනගෙන තමන් ඉවසනවා නම් ඒ කෙනා දෙපැත්තටම යහපත කරනවා. තමන්ටත් යහපත කරගන්නවා. අර කිපිච්චි චරිතයටත් යහපතක්ම කරනවා. යම් කෙනෙක් කිපුණු කෙනා කෙරෙහි පෙරලා කිපෙනවා නම් එයා හරියට බෙදාගෙන කන කෙනෙක් කිව්වා. එයා අර කෙනා අසුචියක් අනුභව කරනවා නම් තමනුත් ඒ අසුචියේම ඇදලා අනුභව කළා. එයා බෙදාගෙන අනුභව කරන කෙනෙක්. ඒ නිසා නොකිපීම කියලා කියන්නේ ජීවිතේට තියෙන විශාල ආශිර්වාදයක්. අනිත් අය කිපෙනවාද, අනිත් අය කේන්ති ගන්නවාද, අනිත් අය ඇඟට එනවාද? ඒක නෙවෙයි වැදගත් දේ. තමන් නොකිපී කටයුතු කිරීම. තමන් නොකිපී කටයුතු කරනවා නම් එතන තියෙනවා දිනුම. බුදුරජාණන් වහන්සේ අවස්ථාවක දේශනා කළා මේක සිද්ධ වුණේ දෙව්ලොව. සුරාසුර යුද්ධයක් හටගෙන අසුරයන්ගේ අගරජු වන වේපචිත්තිව දෙවිවරු අල්ලගෙන
අල්ලලා දේව සභාවේ එක්තරා දිව්‍යමය බන්ධනයකින් වේපචිත්තිව හිර කළා. හිර කරපු වේපචිත්ති මේ දෙව් සභාවට සක්දෙවිඳු වෙන හැම වතාවකම බහින්න ගන්නවා. ඊටාම නරක වචන වලින් වේපචිත්ති සක්දෙවිඳුට බහිනවා. සක්දෙවිඳු නිහඬව අර දේව සභාවට වැඩම කරනවා යලි පිටත්තට යනවා. මෙහෙම යනකොට සක්දෙවිඳුගේ රතාචාර්යයා මාතලී දේවපුත්‍රයා සක්දෙවිඳුගෙන් ඇහුවා ඈ දේවේන්ද්‍රය මේ වේපචිත්ති කට තියනවාට ඔබට දොස් කියනවා. ඔබත් වගේ වගක් නැතුව යනවා. මොකද ඔබ වේපචිත්තිට බයද? එහෙම නැත්නම් වේපචිත්තිට එරෙහිව කතා කරන්න ඔබ අදක්ෂද? සක්දෙවිඳු කිව්වා මාතලී මම වේපචිත්තිට බයත් නැහැ. මම වේපචිත්තිට එරෙහිව කතා කරන්න අදක්ෂත් නැහැ. නමුත් මෝඩ තැනැත්තෙක් කිපුණු වචන කතා කරා කියලා මං වගේ බුද්ධිමත් කෙනෙක් ඇයි කියලා ඇහුවා ඔකේ පටලැවෙන්නේ. මෝඩ තැනැත්තෙක් අසුචියක් එහෙම නැත්නම් මහා ජහජරාවක් තමන්ගේ ශරීරයේ ගල්වාගෙන ඒ විදිහට සැරසුණා කියලා බුද්ධිමත් කෙනෙක් ඇයි ඒකට හේතු වෙන්න යන්නේ. සමහරු වාද කරගෙන එනවා. වාද කරගෙන එනකොට මෝඩ තැනැත්තෝ වාදයටම පටලැවෙනවා. වාද කරගෙන එන කෙනාට වාදයෙන් පිළිතුරු දෙන්න යන්නේ මෝඩයාය. නුවණැත්තන්ගේ ලෝකේ වාද නැත. නුවණැත්තන්ගේ ලෝකේ තියෙන්නේ සාකච්ඡාවයි. සාකච්ඡාව තුළින් නුවණැත්තන්ගේ ඥාණයම බබලනවා. වාදය කියලා කියන්නේ තමන් දිනන්න ඕන කියන අදහසනේ. කිපිච්ච අය වාද කරගෙන එනකොට මං වගේ බුද්ධිමත් කෙනෙක් ඇයි ඒකත් එක්ක එකතු වෙන්නේ? මෙහෙම ඇහුවා. ඒ නිසා මේ දෙවිවරුන්ගේ තිබුණු මත එතකොට අර මාතලී රතාචාර්ය කියනවා දේවේන්ද්‍රය ඔබේ ওই කතාවට මං පහදිනවා. හැබැයි ඔකේ දෝෂයක් තියෙනවා. ඔබ ඔය විදිහට කල්පනා කරාට දොස් කියන වේපචිත්ති දන්නේ නැහැ. ඔබ ඔහොම හිතාගෙනයි ඔය කට පියාගෙන ඉන්නේ කියලා. වේපචිත්ති එතකොට මොකද හිතන්නේ? මේ සක්දෙවිඳු මට බයයි. මට බයේ තමයි සක්දෙවිඳු වචනයක් කතා නොකර ඔය ඉවසාගෙන ඉන්නේ. ආන් එහෙම හිතනවා බාල තැනැත්තා. බාල තැනැත්තෙක් දොස්පරොස් කියාගෙන එනකොට ඉවසුවොත් එහෙම යා හිතනවා මෙයා මට බයේ ඉවසනවා කියලා. එක්කෝ මෙයා බැරිකමට ඉවසනවා කියලා. සක්දෙවිඳු කියනවා මාතලී යම් කිසි බාල වූ මෝඩ වූ අව්‍යක්ත තැනැත්තෙක් මෙයා මට බයේ ඉවසනවා කියලා හිතුවත් එකයි මට නැතත් එකයි. සදත්තා පරම අත්තා මාතලී ගොඩාක් වටින්නේ අනුන් හිතන පතන විදිහ නෙමෙයි. ගොඩාක් වටින්නේ තමන්ගේ යහපත තමන් හදාගන්න එකයි. කන්ත්‍යා බිහියෝ නවිජ්ජති. ඉවසීමට වැඩි තරම් වූ කිසිවක්ම නැත මාතලී කිව්වා. හරි ලස්සනයි. ඉතින් ඒ නිසා ජයග්‍රහණය කියලා කියන්නේ කොතනද? කිපිච්චි කෙනාට පෙරලා නොකිපෙන යම් තැනක් ඇද්ද එතන තමන්ම දිනන්නේය. ඒක තමයි ජයග්‍රහණය. ඊළඟට නරක කෙනාට හොඳ කර දීමෙන් ජය ගන්න ඕන. මේ සමාජයේ මිනිස්සු නරකයි. නරක මිනිස්සු තලේ අපිට කරන්න දෙන්නේ අපි නරක මිනිස්සු තලේ හොඳ වෙන්න ගියොත් එහෙම අපිට හැමදාම කරදර. ඒ නිසා නරක අයට අපි නරකෙම්ම. එහෙම සමාජයේ සමහරලාට කතා වෙනවා. සමහරලාට ඒකම හරි කියලා අපටත් හිතෙනවා. නමුත් හරි දේ බලන්න. නරක කෙනාට හොඳ කර දීමෙන්මයි දිනන්න දෙන්නේ. හොඳ කිරීමෙන්මයි. ඒක හොඳට තේරෙනවා පින්වතුනි. ඒ කාලේ සිද්ධ වෙච්ච සිද්ධියක් මේක උනේ බරණැස. කාශ්‍යප රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ සුමංගල කියලා එක්තරා ශ්‍රද්ධාවන්ත ධනවත් සිටුවරයෙක් ඒ කාලේ හිටියා. මේ සුමංගල සිටුවරයා කාශ්‍යප බුදුරජාණන් වහන්සේට බරණැස් නගරේ බොහොම ලස්සන සුගන්ධ කුටියක් හදවලා දීලා
නිතර බුදුරජාණන් වහන්සේ බැහැ දකිමින් බුද්ධෝපස්ථාන කර කර පින් කරගත්ත කෙනෙක්. දවසක් මෙතුමා තමන්ගේ සේවකයාත් එක්ක රථයේ නැගිලා බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න යනවා. යද්දී දකින්න ලැබුණා හොරකමේ ගියපු පුද්ගලයෙක් උදෑසන කාලේම කකුල් වල මඩත් අවරගෙන නිදාගෙන ඉන්නවා. ඔහුගේ කකුල් වල මඩ පේනවා. ඔහු හිස වහගෙන පොරවගෙන හිටියේ. නිකන් මේක දැක්ක ගමන් අර සුමංගල සිටුවරයාට රතාචාර්යත් එක්ක කියවුණා. මෙයා නම් රෑ කාලෙම ඇවිදලා දවල් නිදන කෙනෙක් වගේ කියලා චුට්ටක් හිනහ වුණා. ඒක සාමාන්‍යයෙන් අර දැක්ක නිසා කිව්වේ. ඒ කිව්වේ මෙයා මේ හොරකමේ යෙදෙන කෙනෙක් කියලා කිව්වා. මේක අර හිස වසාගෙන හිටපු පුද්ගලයාට නිින්ද ගිහින් හිටියේ නෑ. මේ පුද්ගලයාට මේක ඇහුණා. රතේ ටිකක් දුරට පිටත් වෙනකන් ඉඳලා හොඳට බැලුවා සුමංගල සිටු මේ පුද්ගලයා එහෙනම් මගේ ඇවිදිල්ල ගැන හොයන්න. හොඳයි මම පෙන්නන්න. වෛර බැඳගත්තා. වෛර බැඳගෙන සුමංගල සිටුවරයාට එක දිගට අලාභ කරන්නේ. සුමංගල සිටුවරයාට තිබුණ අක්කර ගානක් කුඹුරු. මේ කුඹුරු කරලා හොඳට අස්වනු පීදිලා නෙලන්නේ හෙට කියලා තියෙද්දි මේ පුද්ගලයා මුළු කුඹුරු යායටම ගිනි තියනවා. 7 වතාවක් ඔහොම ගිනි තිබ්බා. ඒකට 7 වතාවක් කියලා කියන්නේ අවුරුදු 7ක් විතර. බලන්න මේ සුළු වචනයකට එල්ලීගෙන ආපු හැටි. ඒ අවුරුදු 7ෙම තව එකකුත් කළා. සුමංගල සිටුවරයා සන්තකේ ගොඩාක් තිබුණා ගව පට්ටි. මේ ගව පට්ටි වල අහිංසක ගවයන්ගේ කකුල් කපලා ඒ ගවයන්ට හානි කළා. ඔහොම ගොඩාක් දේවල් මේ පුද්ගලයා කළා. හැබැයි මේ මොනවා කරත් සිටුවරයාව ඉරියව්වකින්වත් වෙනස් කරන්න බෑ. දැන් මූණේ ඉරියව්වක්වත් වෙනස් වෙන්නේ නැහැ. අවසානයේ මේ පුද්ගලයා ඒ සිටුතුමාගේ සේවකයෙක් ළඟට කිට්ටු වෙලා ඇහුවා. මේ ඔහේලාගේ සිටුතුමාගේ කුඹුරු යායවල් අවුරුදු 7ක් තිස්සේම ගිනි ගන්නවලුනේ. හරි පාඩුයිනුනේ කිව්වා. ඔව් ඔව් එහෙම එකක් වුණා තමයි කිව්වා. ඊළඟට කවුරු හරි මේ ගවපට්ටි වලට හානි කරනවලුනේ. ඔව් ඔව් එහෙම එකක් වුණා තමයි කිව්වා සේවකයා. එතකොට සේවකයාගෙන් අහනවා මෙයා ඒ වුණාට ඔබේ සිටුතුමාට කිසි ගාණක් නැහැ නේද? එහෙම දුකක් පේන්න නෑ කිව්වා. එතකොට සේවකයා hina වෙලා කියනවා නෑ අපේ සිටුතුමාට ඕවා වැඩක් නෑ. අපේ සිටුතුමාට ඔය ඔක්කොම විනාශ වුණත් සිටුතුමාව රිද්දන්න බෑ. අර පුද්ගලයා ඇස් ලොකු කරලා අහනවා ඒ මොකෝ ඒ අපේ සිටුතුමා ඕවාගෙන් සතුටු වෙන්නේ. සිටුතුමා සතුටු වෙන්නේ බුදුරජාණන් වහන්සේට කරවපු ගන්ධ කුටිය දැකලා. ඒ සුගන්ධ කුටියෙන් තමයි සිටුතුමා නිතර සතුටු වෙන්නේ කිව්වා. එතකොට මේ පවිටාට හිතක් උපන්න හරි. එහෙනම් කරන්න තියෙන්නේ සුගන්ධ කුටියට ගිනි තියන එකයි. බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ වැඩම කරපු වෙලාවක් බලලා සුගන්ධ කුටියට ගිනි තිබ්බා. භාග්‍යතුන් වහන්සේට වැඩ ඉන්න සදහැවතෙක් පූජා කරපු කුටියට මේ දුෂ්ටයා ගිනි තිබ්බා. සිටුවරයට ආරංචි එනවා බුදුරජාණන් වහන්සේ උදෙසා කරවපු ගන්ධ කුටිය ගිනි ඇවිලෙන්නේ. ඉක්මනට රතේ සූදානම් කරගෙන මේ සිටුවරයා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටිය හදලා තිබ්බ තැන බලන්න ගියා. දැන් ගිනි ගන්නවා. මිනිස්සු එකතු වෙලා එකතු වෙච්ච මිනිස්සු තලයේ මේ පුද්ගලයාත් ඉන්නවා. සිටුවරයාගේ මූණේ මේ පුද්ගලයා බලාපොරොත්තු වුණා දුකක් දුම්නසක්. නමුත් සිටුවරයා ගිනි ගන්න ගන්ධ කුටිය දෙස බලලා බුදුරජාණන් වහන්සේට තනතුරක් වෙලා නෑනේ කියලා දැනගෙන හරි සතුටටපත් වුණා. හොඳට අප්පුඩියකු ගහලා සතුටු වුණා. ඒ සතුටු වෙනකොට අර මේ සේවකයෝ පිරිස අහනවා. සිටුතුමනි ඔබ සතුටු වෙන්නේ කුමක් නිසාද? ඇයි දරුවනේ සතුටු වෙන්න කාරණාවක් නෙවෙයිද මේ? මම මේ හිතා හිටියේ
මගේ බුදුරජාන් වහන්සේ උදෙසා අලුතින් ගන්ධ කුටියක් කරවන්නේ කොහොමද කියලා. ගන්ධ කුටියක් තියෙද්දී බුදුරජාණන් වහන්සේට තව ගන්ධ කුටියක් කරවන්න බැහැනේ. දැන් මේ ගන්ධ කුටිය වෙනසී ගියපු නිසා මගේ හිතේ හැටියට මට අලුත් ගන්ධ කුටියක් කරවන්න පුළුවනි. අනේ සාදු කියලා සිටුතුමා ඒකෙනුත් සතුටු වුණා. එතකොට අර පුද්ගලයාට වාව ගන්න බැරුව ගියා. ඒ පුද්ගලයා දැන් මේ සිටුවරයා දෙස බලාගෙන ඉන්නවා. මේ පුද්ගලයාගේ ගති ස්වභාව නම් මට අල්ලන්නේ. මේ පුද්ගලයාව මම නසනවාමයි. එහෙම හිතුවා. හිතලා සිටුවරයාට මේ ආයුධයකින් හානි කරන්න අවස්ථාවක් බලබලා හිටියා මේ පුද්ගලයා. ඉතින් සිටුතුමා මේ පුද්ගලයෝ ගැන මුකුත් හිතන්නේ නැතුව තමන්ගේ කටයුත්ත කරගෙන ගියා. භාග්‍යතුන් වහන්සේ උදෙසා ඉතා රමණීය වූ සුන්දර ගන්ධ කුටියක් කරවලා ඕන්නේ ගන්ධ කුටිය පූජා කරන දවස. ඒ ගන්ධ කුටිය භාග්‍යතුන් වහන්සේට පූජා කරන දවසේ මහා ජනකාය එකතු වුණා. මේ මහා ජනකාය ඉදිරියේ සිටුවරයා මේ ගන්ධ කුටිය පූජාව සිද්ධ කළා. සිද්ධ කරලා බුදුරජාණන් වහන්සේට කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ තථාගතයන් වහන්සේ උදෙසා සුගන්ධ කුටිය පූජා කරවා යම් මේ පිනක් රැස් කළාද ඒ රැස් කරපු පින ස්වාමීනි මම විශේෂයෙන් අනුමෝදනා කරනවා. මා කෙරෙහි වෛරයක් බැඳගෙන යම් හෝ කරුණක් නිසාවෙන් යමෙක් මට විපත් ගේනවා. ඒ පුද්ගලයාමයි කියලා මට හිතෙන්නේ. මගේ කුඹුරු යායට ගිනි තිබ්බේ. මගේ හරක් පට්ටියට හානි කරෙත් ඒ පුද්ගලයාම කියලායි මට හිතෙන්නේ. බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටිය වෙනසුවෙත් ඒ පුද්ගලයාම කියලායි මට හිතෙන්නේ. ස්වාමීනි ආන්නේ පුද්ගලයාට මේ පින අනුමෝදන් වෙත්වා සැපවත් වෙත්වා කියලා කිව්වා. කිව්ව ගමන් පිරිස තලේ අර මිනිස්සයා හිටියා. වාව ගන්න බැරුව සිටුවරයාගේ කකුල් දෙක ළඟ වැඳ වැටුණා. අනේ සමා වෙන්න කියලා. සිටුතුමා එදා සමාව දුන්නා. හැබැයි ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ තියෙන යුගයේ අපේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ දකිනවා එක්තරා ගිනිගෙන දැවෙන ප්‍රේතයෙක්. කවුද මේ ප්‍රේතයා? මේ ප්‍රේතයා තමයි අර සිටුවරයාගේ වස්තුවට හානි කරපු කෙනා. බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටියට විනාශය ගෙනාපු කෙනා. බලන්න ඒ කෙනාගේ නරකෙන් ඒ කෙනාම විනාශ වී ගියා. හැබැයි සුමංගල සිටුවරයා ඔහු කෙරෙහි යහපත්ව පිළිපැදීම නිසා ජයගත්තා. අන්න ඒ නිසා තමයි කියන්නේ නරක කෙනාට හොඳ කරලා දීලා දිනන්න ඕන. කවදාවත් නරක කෙනාට නරකින් කියන තැනට එන්න එපා. ලෝභ කෙනාට දානය දීමෙන් ජයගන්නේ. මේ ලෝකේ ඕන තරම් ලෝභ තැනැත්තෝ ඉන්න පුළුවන්. ලෝභ තැනැත්තෝ ලෝභකම් කරද්දී තමන් තව තවත් ශක්තිමත් වෙන්න ඕන දානය තුලමයි. දානය කියලා කියන්නේ සොඳුරු දෙයක්. දානය ගැන දේශනාවේ තියෙන ඊටාම මනරම් උපමාව තමයි ආදිත්තස්මින් අගරස්මින් යං නිහරති භාජනං. නිවස ඇතුලේ යම් යම් වටිනා භාණ්ඩ තියෙන කෙනෙක් තමන්ගේ නිවසට ගින්නක් ඇවිලුනොත් එහෙම කරන්නේ වටින බඩු ටික ඉක්මනින් එළියට දාගන්න එක. තන්තස්ස හෝති අත්තාය එළියට දාගත්තොත් යමක් ඒක තමයි ප්‍රයෝජනවත් වෙන්නේ. නෝචයන් තත්ත්ව ඩයිහති. ඇවිලෙන කිසි දෙයක් තමාට ප්‍රයෝජන පිණිස පවතින්නේ නැත. ඒවන් ආදිපිතෝ ලෝකෝ ජරාය මරණයනච. ඕන් ඔය වගේම මේ ජීවිතය කියන එක ජරා මරණ වලින් නිතර ගිනිගන්නේය. නීහරේ තේව දානේන දානයෙන් බැහැර කරන්න. දින්නම් හෝති සුනී හටන් දීපු දේ මනාකොට බැහැර කරන ලද්දේ. දැන් හිතන්න පින්වතුනි තමන්ගේ නිවස ඇතුලේ දෙයක් ගින්නකට අහු වෙලා ඇවිලෙමින් තියෙනවා නම් ඒ ගින්නට හසු වී ඇවිලෙමින් තියෙන දේ අපි යමක් ගින්නකට හසු වෙලා ඒ ගින්නෙන් ඇවිලි තියෙනවා නම් ඒ ඇවිලෙන දේ වෙනුවෙන් අපි කරනවා එළියට පරිස්සමට ඒක බැහැර කරන එක. එළියට බැහැර කරාට තමන්ගේ අයිතිය නැතුව යනවාද? ඇවිලෙන දෙයක් එළියට විසික් කරගත්තා කියලා තමන්ගේ අයිතියෙන් ඒක නැතුව යන්නේ. ඒ තමන්ගේ වස්තුව.
ගින්නෙන් බේර ගන්න තමයි තමන්ගේ වස්තුව එළියට දාගත්තේ. දානය ගැන ඔහොම තේරුම් ගන්න ඕන. අපි දන් දෙනවා කියලා කියන්නේ පින්වතුනි ඇත්තටම අපිට අහිමිවීමක් නෙවෙයි. දානය දෙනකොට පෙරලා අපිට යමක් ලැබෙනවාමයි. අන්න ඒක තමයි කර්මඵල විශ්වාසය කියන්නේ. මේ දානය දෙනවා කියලා කියන්නේ මගේම බඩුවක් එළියෙන් තියා ගන්නවා වගේ වැඩක්. අපිට මේ වස්තු එකක්වත් ජරා මරණ ගින්න ASCII තියාගෙන ඉන්න බෑනේ. අපේ සල්ලි ටික තියන් ඉන්න බෑ. ජරා මරණ ගින්න ASCII මේවා තියන් ඉඳලා වැඩක් නැහැ. අපි අපේ ධනය දන් දෙනකොට ඒ ධනය අපි පරිස්සමින් බැහැරින් තිබ්බා අපිට ගන්න පුළුවන් තැනක. අපි සත්තුව යම් වස්තු සම්භාර තියෙනවා නම් ඒ වස්තු සම්භාර දන් දෙනවා කියලා කියන්නේ ජරා මරණ ගින්නට අහු වෙන්නේ නැති වෙන්න යමක් පරිස්සමින් අපිට ගන්න පුළුවන් තැනක තිබ්බා වගේ. ඒ තමයි පින. පින කියලා කියන්නේ අජීයෝ අනුගාමිකෝ. තමන් එක්ක තමන් පසුපසම එන තමන්ව හැමතිස්සෙම ජයග්‍රහණය කරා අරන් යන දේ මොකද්ද කියලා ඇහුවොත් ඒ ගැන කියන්න තියෙන්නේ තමන් රැස් කරන පින කියලයි. අවසානයේ කිව්වා බොරු පවසන අයට ඇත්ත කීමෙන් ජයගන්නේ. මේ ලෝකේ බොරුවම නම් තියෙන්නේ. ඒ බොරුව වෙනුවට අපි ඇත්තම පාවිච්චි කරන්න ඕන. මේ ලෝකේ ඉන්නේ බොරුකාරයෝමයි බොරුකාරයෝ තලේ අපි ඇත්ත කතා කරන්න ගියොත් අපි අසරණ වෙනවා කියලාවත් අපි කවදාවත් අපි මේ බොරුව ගලපා ගත යුතු නෑ. පුංචි දරුවෝ අසුචිත් එක්ක සෙල්ලම් කරනවා. පුංචි දරුවෙකුට අසුචියක් හම්බුනොත් මඩ ගොඩක් හම්බුනොත් ඇඟේ තවරාගෙන සෙල්ලම් කරනවා. නොතේරෙන නිසා. නොතේරුම්කමට පොඩි උන් එහෙම කරාට තේරෙන මිනිස්සෙක් කවදාවත් ඒක කරනවද? මෝරපු මිනිස්සෙක් කවදාවත් ඒක කරන්නේ. මෝරපු මිනිස්සෙක් අසුචියන්ගේ තවර ගන්නව නම් අපි කියනවා එයා පිස්සෙක් කියලානේ. ආන්ගේ ක්‍රමයට තේරුම් ගන්න. අනෙක් මිනිස්සු බොරු කියන්න පුළුවන්. අනෙක් මිනිස්සු අසත්‍ය කතා කරන්න පුළුවන්. ඒ මෝරලා නැති නිසා. මෝරපු ජීවිත විදිහට අපි අපේ ජීවිත ගොඩනගා ගන්න ඕන. මේ නොමේරු විදිහට ලදබලඳ විදිහට ජීවත් වෙලා ඇති පළක් නැහැ. ඒ නිසා අනික් ඇයෝ අයහපතේ යෙදෙන්නේ ඒ නිසා මමද අයහපත කරමි කියලා කතාවක් ඇත්තේ නැහැ. අපි කළ යුත්තේ අපේ යහපත රැක ගැනීමයි. ඉතින් ඒ නිසා මේන්න මේ කරුණු ටික හොඳට මතක තියාගන්න. කිපුණු කෙනාට නොකිපීමෙන්මයි ජයගත යුත්තේ. නරක අය හට හොඳ කර දීමෙන්මයි ජයගත යුත්තේ. නරක දිනන්න තියෙන්නේ හොඳින්මයි. ලෝභ කෙනාට දානය දීමෙන් ජයගත යුත්තේ. ලෝභය දිනන්න තියෙන්නේ දානයෙන්මයි. බොරු පවසන අය හට ඇත්ත කීමෙන්මයි ජයගත යුත්තේ. බොරුව දිනන්න තියෙන්නේ සත්‍යයෙන්. ඕන්න ඔය කරුණු හොඳට ජීවිතේ මතක තියාගන්න. මේවා තමයි ජීවිතයක් හැබෑවටම ජය ගන්න හේතු වෙන කාරණා. එතකොට මේ කරුණු ටික කියලා ඉවර වෙනකොටම කොච්චර ගුණයට ගරු කළාද කියලා කියන්නේ. කොච්චර ගුණයට ගරු කළාද කියන්නේ කොසල් රජුරුවෝ මල්ලික රජුරුවෝ කියලා අපි කිව්වේ. කෝසලේ මල්ලික රජුරුවෝ ඉක්මනින් රතේම නැගී හිටියා. ගෞරව කළා. රතාචාර්ය ඉක්මනින්ම රතේ පාරෙන් අයින් කළා. බරණැස් මහා රජුරුවන්ටත් රතාචාර්යයටත් පාරේ යන්න ඉඩ සලසලා දුන්නා. ඉතින් බරණැස් රජුරුවෝ මල්ලික රජුරුවන්ට තවත් යහපතින් අවවාද අනුශාසනා සිදු කරලා බරණැස් නගරයේ දක්වා ගිහින් ඒ බරණැස් නගරයේදී තවත් බොහෝ කාලයක් දිවි ඇතිතෙක් නොඑක ආකාරයෙන් යහපතේ හැසිරලා මරණින් මත්තේ සුගතිය උපන්නා. මල්ලික රජුරුවොත් බ්‍රහ්මදත්ත රජුරුවන්ගේ අවවාද හොඳට අරගත්තා. ප්‍රාණඝාත ආදීන් වැළකුණා, සොරකම් සල්ලාලකම් වලින් වැළකුණා. මත්පැන් මද්ද්‍රව්‍ය පාවිච්චියෙන් වැළකුණා, බොරුවෙන් වැළකුණා. රාජ්‍ය පාලනයේදී අර කරුණම මුලට ගත්තා. කිපිච්චි කෙනාට නොකිපීමෙන්ම ජයගත්තා. නරක අයහට හොඳ කරලා දීලම ජයගත්තා. ලෝභ අයහට
දානය තුලින්ම ජයගත්තා. බොරු පවසන්න උන් අතරේ සත්‍ය කතා කිරීමෙන්ම ජයගත්තා. ඒ කෝසලේ රජකම් කරපු මල්ලික රජුරුවොත් මරණින් මත්තේ සුගතියේ උපන්නා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පසේ නදී කොසල් රජුරුවන්ට මහරජුරුවනි එදා මල්ලික රජුරුවන්ගේ රතාචාර්යවරයාව සිටියේ අපේ මහා මොග්ගල්ලාණියෝ. මල්ලික මහා රජුව සිටියේ අපගේ ආනන්දයෝ. බඹදත් රජුගේ රතාචාර්යාව සිටියේ අපගේ සාරිපුත්තයෝ. බඹදත් මහා රජු බවට පත් වුණේ බෝධිසත්වයෝ වන මමයි කියලා බුදුරජාණන් වහන්සේ මේ ජාතක පුවත මේ විදිහට අවසන් කළේ. ඉතින් මේ ජාතක කතාවේ කියා දීපු සොඳුරු අවවාද හොඳට හිතෙහි දරාගෙන අපි හැමදෙනාටත් අපේ ජීවිත ගුණයෙන්ම පෝෂණය කරගන්න ලැබේවා. ගුණයෙන්ම සැපවත් කරගන්න ලැබේවා. ගුණයන්ගෙන් පෝෂණය වූ ගුණයන්ගෙන් සැපවත් වූ ජීවිතයක් ගොඩනගා ගන්නට අප හැමදෙනාගේ හිත් පිහිටාවා. විශේෂයෙන් අද දවසේ මේ උතුම් ධර්ම දානය සිදු කළේ පෙබරවාරි මාසයේ 10 වන දින උපන්දිනයේදී තිබෙන අද දවසේ උපන්දිනය සමරන පින්වත් ගයාස් ඩයස් පුතාට සෙත් ප්‍රාර්ථනා පිණිසයි. ඒ පුතාට මේ දහම් කතාව තුළින් ජනිත සියලුම පුණ්‍ය ධර්මයන්ගේ පුණ්‍ය ආශිර්වාදයත් රත්නත්‍රයේ ආශිර්වාදයත් සියලු දෙවියන්ගේ ආශිර්වාදයත් සැලසී නිදුක් නිරෝග සුව ශාන්තියම ලැබේවා. ගෞතම සාසනයේ ධර්මාවබෝධ කරන්ට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කරපු සියලුම පින් අපි අනුමෝදන් කරමු සියලු දෙවිවරුන්ට. සක්දෙවිඳු ප්‍රධාන සතරවරම් දෙවිවරුත් සෙම්පති දෙවිවරුත් අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරුත් පින් අනුමෝදන් වෙත්වා. දෙවියෝ පින් අනුමෝදන්ව මේ පිනෙන් සතුටටපත් වෙත්වා. පින් අනුමෝදනා වන පිනෙන් සතුටු වෙන සක්දෙවිඳු ප්‍රධාන ඒ සියලු දෙවි දේවතාවුන් වහන්සේලා අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවියෝ අප හැම දෙනාට දෙවියන්ගේ සියලු ආරක්ෂාව නොඅඩුවම සලසත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට සියලු පින් අනුමෝදන්ව ගුරු දේවයන් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. මේ ගෞතම සාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්නට යෙදුණු මේ උදාරතර පුණ්‍ය ධර්මයන් මහමෙවුනා වාසී රටලෝක වාසී පූජනීය මහා සංඝරුවනට අනුමෝදන්ව පින්වතුන් වහන්සේලා නිදුක්ඛ නිරෝගව දීර්ඝායුෂ සම්පatti ලබත්වා. අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවදි අපේක්ෂාවෙන් සිටින පින්වත් හැමදෙනාටත් පින් අනුමෝදන්ව ගෞතම සාසනය තුලම ධර්මාවබෝධයෙන් සැනසේවා. සාදු සාදු සාදු. අද දවසේ උපන්දිනයේ යෙදී තිබෙන පින්වත් ගයාස් ඩයස් පුතාට සියලු පුණ්‍ය ධර්මයේ අනුමෝදන් වෙලා පුතාට නිදුක් නිරෝග සුවයම සැලසේවා. දීර්ඝායුෂ සම්පන්නිය සැලසේවා. කිසිම කරදරයකින් බාධාවකින් තොරව තමන්ගේ ජීවිතයේ ඒ සියලු යහපත් කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක කරගන්නට අවකාශ සැලසෙත්වා. ජීවිතයට යහපත සලසන කල්යාණ මිත්‍ර සත්පුරුෂ උතුමන් ඇසුරු කරන්නට ලැබෙත්වා. කිසි කලෙකත් අසත්පුරුෂ ඇසුරට නොවැටේවා. කරදර බාධා වලින් තොරව තමන්ගේ ජීවිතයට සුවසේ පින් රැස් කරගෙන තමන්ගේ ජීවිතේ සුවසේම ගත කරන්නට සියලු ආකාරයෙන් අවකාශ ලැබෙත්වා. මේ ගෞතම සාසනයේ ගෞතම බුදුරජාණන් වහන්සේ සරණ ගියපු ශ්‍රාවක දරුවෙක් බවට පත් වී සම්බුදු සසුනේ පිළිසරණ ලබා ගන්නට වාසනාව ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. පින් අනුමෝදනා සිදු කරනවා. තමන්ගේ නමින් මිය ගියා වූ සියලු ඥාතීන් හට අපි සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනා පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිත සැපයටම පත්වෙත්වා. අපගේ ඥාතීන් ඉක්මන් භවයකදීම සසර දුකින් අත මිදේවා කියන ප්‍රාර්ථනාවෙන් පින් අනුමෝදනා සිදු කරන්න. අද දවසේ ධර්ම දානයන් සිදු කළ පින්වත් ශානක සුබසිංහ, ගිෂාරා ඩයස්, ගිමාෂ් ඩයස් යන ඒ පින්වතුන්ලාටත් දර්ශනී චන්ද්‍රා කියන ඒ පින්වතුන්ලාටත් ජයන්ත ඩයස් පියාණන්ටත් රම්‍යා ආච්චි ඇතුළු ඒ පවුලේ සියලු දෙනාට ගයාස් ඩයස් පුතුට
මේ සියලුම පුණ්‍ය ධර්මයේ අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනාගේ ජීවිතවල ඒ පවුල්වල මේ සෑම සියලු දෙනා කරන කියන රැකී රක්ෂා ව්‍යාපාර ආදී සෑම සියලු දේ ਸਰව ප්‍රකාරයෙන්ම දියුණුවට පත්වෙත්වා. කරදර බාධා දුරු වෙත්වා. දූ දරු මුණුපුරු මිනිපිරියන්ගේ අධ්‍යාපන කටයුතු ආදියත් ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙත්වා. තමන්ගේ ජීවිතවලට පෙනෙන නොපෙනෙන යම් මේ කරදර බාධා ආදී වෙත්නම් හැම දෙයක්ම දුරු වෙලා සැනසille පින්වතුන්ලාට පින් කරගන්නත් ධර්මයේ හැසිරෙන්නත් සුවසේ ජීවිත ගත කරන්නටත් අවකාශ සැලසෙත්වා. ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වත් හැම දෙනාටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් ඒ වගේම සුපින්වත් ඔබටත් ගෞතම සාසනය තුලම ධර්මාවබෝධ කරන්නට වාසනාව ලැබෙත්වා. හැම දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.